good morning. ඉතින් අද නත්තල් දවස. ඉතින් ඔයාලට සුබම සුබ නත්තලක් වේවා. ඉතින් වෙනකට වඩා ඉරත් හොඳට පායලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා නත්තල් කාලේ හැමෝටම තෑගි හම්බ වෙනවා. ඉතින් මටත් නත්තලට තෑග්ගක් හම්බුණා. මේ තමයි මගේ නත්තල් තෑග්ග. Awalnya benda. Awal saya ada ni. Ini macam, ini dalam mana? Oh, ini kita mau manggi. Itu orang jalan. ඉතින් මගේ traveling life එකට එකතු වුණ අලුත්ම දේ තමයි drone එක. වීඩියෝ එකකින් අපි හම්බෙමු අලුත් travel එකකින්. ලස්සන හැමෝටම සුබ නත්තලක් වේවා. පරිස්සමෙන් ඉන්න හැමෝම ජය වේවා.